හෙලෝ ගයිස්, ඕගොල්ලන්ට මම කියලා දෙන්න යන්නේ මගේ channel එකේ දාලා තිබ්බ වගේ සුපිරි AI video හදන විදිය. ඔයගොල්ලන්ට මේකට කිසිම ඇප් එකක් ඕන වෙන්නේ නෑ. අපිට ඕන වෙන්නේ YouTube app එක. YouTube app එකට ගිහිල්ලා ඔයගොල්ලෝ සර්ච් කරන්න මොකක් හරි AI video කියලා. AI video කියලා ගැහුවම එනවා. Sorry. AI video වගේ ගහන්න. ඊපස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ වගේ එක එක ඒවා තියෙනවා. ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඉන්න පොඩ්ඩක්. මේ වීඩියෝ වලින් අපිට මේවයින් නෙවෙයි හදන්නේ. එතන නෑ ගයිස්. අපි මේ මගේ YouTube channel එකේ මම ලයික් කරලා තියාගත්ත වීඩියෝ එක නෙමෙයි, වීඩියෝ එක. Bhagyalakshmi. ඊට පස්සේ මං මේ වීඩියෝ එක මේ channel එකේ link එක එවන්නම්. පස්සේ මේ channel එකේ තියෙන ඒ වීඩියෝ පේනවනේ මේ ඒක ඔබන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ පේනවනේ මෙතන රතු බටන් එකක් තියෙනවා. ඒකත් ඔබන්න ඕනේ. පස්සේ මගේ ගැලරි එකට යනවා. පස්සේ මං දානවා මේ බස් එක. මං දානවා බස් එක පෙරලෙනවා විදිහට. ලේ ලේ ලේ. විදිහට හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට හැම එකම විදිහට විදිහට කියලා ගන්න ඕනේ. මෙතන එන්නේ නෑ. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඊට පස්සේ මේ එන්න මේ පෝස්ට් කියන එක නම් ඔබන්න එපා කවදාවත්. මොකද ඔයාගේ වීඩියෝ එක මේ වෙනවා. මං මේ චැනල් ගණන් ගන්න එපා ගයිස්, මේ මට සෙම හැදිලා. මං මේ වීඩියෝ අර පත්මිනි එක්කෙනාගේ මේ චැනල් එක දාන්නම්. ඔයගොල්ලෝ ගිහිල්ලා මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න ඕනේ නෑ, ලංකාවේ එක නෙවෙයි ඒක. ගණන් ගන්න එපා සෙමත් එක්ක. ඔයාලට පේනවා ඇති 99 ලෝඩින්. අපි එහෙනම් බලමු. පොඩ්ඩක් වෙලා යයි. විනාඩි දෙකක් තුනක් යයි මේකට. තාම 99. අන්න හරි. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන රයියා ගෙනල්ලා තියෙන. Why did the musician bring a ladder to the concert? Because they wanted to reach the high notes. Why did the musician bring ladder to the concert? Because they wanted to reach the high notes. Why did the musician bring ladder to the concert? Because they want to reach the high notes. ගැලරියට ගිහිල්ලා ඔයගොල්ලෝ මං පෙන්නන්නම් අර වීඩියෝ එක තියෙනවා ඔයගොල්ලන්ට පේනවා ඇති. Why did the musician bring a ladder? Guys, ඔයගොල්ලන්ට කියලා දුන්නේ ඔයගොල්ලෝ තාම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහෙනම් කොල්ලා අපි ගියා. හැමෝටම බුදු සරණයි, දෙවි පිහිටයි.